අද මම මයුර ලංකා තුරුවරුණට ගෙනාවේ ඉතාමත් පහසුවෙන් සාදා ගැනීමට පුළුවන් බීම වර්ග 5ක් ගැන විස්තර. ඉතින් ඔබ මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. අංක 1 සියඹලා පානයක් සාදා ගන්නා ආකාරය. ඉදුණු සියඹලා හොඳින් පිරිසිදු කර සෝදා ගන්න. පසුව ඇට ඉවත් කර ගන්න. ඉන්පසු ඇට ඉවත් කරගත් සියඹලා හොඳින් අතින් පොඩි කරන්න. එයට ඔබට අවශ්‍ය පරිදි වතුර එකතු කරගෙන හොඳින් පෙරා ගන්න. ඉන්පසු ලුණු සීනි සමග කුරුදු කුඩු ස්වල්පයක් එයට එකතු කර අයිස් කැට දමා පානයට ගන්න. මේල් ලැබෙන ගුණය නම් ඔබගේ ආහාර රුචිය වැඩි කිරීම, මහන්සිය සහ ජල පිපාසය මගහැරවීම, ඔබ ලබා ගන්නා ආහාරවල යකඩ සිරුරට ප්‍රත්‍යක්ෂ කිරීම. අංක 2 වරකා බීම. හොඳින් ඉදුණු වරකා ගෙඩියක මතුළුගෙන ඇට ඉවත් කර කුඩා කැබලි වලට කපා එයට පිරිසිදු ජලය එකතු කර බ්ලෙන්ඩර් කර ගන්න. එය හොඳින් මිශ්‍ර වූ පසු ඔබට අවශ්‍ය ප්‍රමාණයට ජලය එකතු කර සීනි, ලුණු සහ ගම්මිරිස් කුඩු ස්වල්පයක් එකතු කර ගන්න. අයිස් කැට දමා පානය කිරීමට ගන්න. මෙයින් ලැබෙන ගුණය නම් ශරීරයේ ශක්තිය වැඩි කරවයි, ඔබගේ සිරුරේ දැවිල්ල සහ ජල පිපාසය නැති කරවයි. අංක 3 වදමල් බීම. තද රතු පොකුරු වදමල්ගෙන එයට උණු වතුර දැමූ විට රතු වදමල් සුදු පැහැගැන්වී වතුර රතු පාට වේ. ඉන්පසුව එම වතුර මදක් නිවා බීමට ගන්න. මෙහිදී ඔබට අවශ්‍ය නම් මෙය හොඳින් නිවුණු පසු සීනි, ලුණු සහ දෙහියුස එකතු කර අයිස් කැට දමා පානය කිරීමටද ගත හැක. මෙයින් ලැබෙන ගුණය නම් ඔබට ગેස්ට්‍රයිටිස් තිබේ නම් එයට සුවයගෙන දේ. අංක 4 peera බීම. හොඳින් ඉදුණු peeraගෙන පොත්ත ඉවත් කර මදය ගන්න. එය වතුර සමග බ්ලෙන්ඩර් කර හොඳින් මිශ්‍ර වූ පසු පෙරා ගන්න. එයට අයිස් කැට එකතු කර පානය කිරීමට ගන්න. මෙයින් ලැබෙන ගුණය නම් ඔබ ලබා ගන්නා ආහාර රුචිය වැඩි කරයි. හෘද රෝගීන්ට සහ රක්ත වාතයට ගුණ දේ. අංක 5 කෝමාරිකා බීම. කෝමාරිකා පිත්තක ජෙලි කොටසගෙන මෙය කෝමාරිකා පිත්තේ ඇතුළත කොටසයි. හොඳින් ජලයෙන් සෝදා කුඩා කෑලි වලට කපා වතුර සමග බ්ලෙන්ඩර් කර ගන්න. ඉන්පසු සීනි, ලුණු, දෙහියුස එකතු කර අයිස් කැට දමා පානය කරන්න. මෙයින් ලැබෙන ගුණය නම් ગેස්ට්‍රයිටිස් වලට සහ ඔබගේ මහන්සිය දුරු කරවීම, පිපාසය මගහැරවීම, මුත්‍රා යෑමේ අඩුකම සහ උණට ගුණදායක වේ. ඉතින් මෙම ඖෂධීය ගුණ ඇති බීම වර්ග 5 ඔයාලත් හදලා බීලා බලන්න. මෙහිදී මේ අයිස් කැට වෙනුවට ඔබට සීතකරණයක් තිබේ නම් සීතකරණයේ තබා බීමට ගන්නත් පුළුවන්.